සැන්සවේරියා එහෙම නැත්නම් ස්නේක් ප්ලාන්ට් අද ලොව පුරා ව්‍යාප්ත වී තියෙන ජනප්‍රිය වෙලා තියෙන විස්මිත ගුණය නනුවන ශාකයක්. සැන්සවේරියා ශාකය අද ලෝකය පුරා ව්‍යාප්ත වී ජනප්‍රිය වෙලා තියෙන්නේ මෙහි තියෙන විස්මිත ගුණය නිසයි. නාසා ආයතනයේ ශාක පර්යේෂණ අංශයේ නිගමනයකට අනුව එය වායු පවිත්‍රකාරක ගුණයෙන් අනූනයි. මේ ශාකය නිරන්තරයෙන් වැඩිපුර ඔක්සිජන් පිට කරන ශාකයක් ලෙස ඔවුන් හඳුනාගෙන තියෙනවා. මේ ශාකවල විශේෂ වර්ග කිහිපයක් අභ්‍යවකාශගත කරන යානයන්හි තැන්පත් කරන්නට සුදුසු බව නාසා ආයතනය නිර්දේශ කරලා තියෙනවා. ඉතින් ඔබේ සාලේ මුළුතැන්ගේ නිදන කාමරේ නාන කාමරේ මේ සැන්සවේරියා ගසක් තබා විෂ වායු ඔවුන්ට දී වැඩිපුර ඔක්සිජන් ප්‍රමාණයක් ඔබ ලබා ගන්න.